සමාජ මාධ්‍යයේ හරි අපූරු දේවල් හුවමාරු වෙනවා. එහෙම හුවමාරු වෙන කතා ඡායාරූප අතර තිබුණු කඩවසම් ඡායාරූපයක් ළඟ හැමෝගෙම ඇස් නතර වුණා. ඔහු වෘත්තියෙන් වෛද්‍යවරයෙක්. වෛද්‍යවරයෙක් කියන්නෙම කතා කළ යුතු විශේෂ වෘත්තියක් බව අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. හැබැයි අපේ මේ කතා නායකයා ගැන කතා කරන්න තවත් විශේෂ හේතුවක් තියෙනවා. ඒ තමයි ඔහු දුටු පමණින් හිත ඇදී යන කඩවසම් රුවක් ඇති වෛද්‍යවරයෙක්. ඒ නිසාම සමාජ මාධ්‍ය පුරාම මේ දොස්තර මහත්තයා හරිම ජනප්‍රියයි. ඔහුගේ සේයාරු එකතුවක් හුවමාරු වෙන්නත් පටන් අරන්. අසනීපයක් නැතත් බලෙන් හරි අසනීපයක් හදාගෙන ඩොක්ටර්ගෙන් බෙහෙත් ගන්න යන්න තරම් තරුණියන් පොරකන සයක් තමයි දැන් නම් දකින්න තියෙන්නේ. ඉතින් අපිත් මේ හැඩකාරයා ගැන හොයලා බැලුවා. ඔහු නමින් වෛද්‍ය චමෝද් දුෂ්‍යන්ත. ඔහුට ආදරය කරන පිරිස වෙනුවෙන් අපිත් හිතුවා මේ හැඩකාර දොස්තර මහත්තයාගේ අපූරු ඡායාරූප කිහිපයක් ඔබ හමුවේ තබන්න. चैनल इतना सब्सक्राइब कर लेना इतना मिन्न में बटन ने क्लिक कर ला अभी सब्सक्राइब कर बेल बटन ने एक्टिव करो अपने चैनल ये देखो तूने नवतम वीडियो के ना उपर ऐसे नींद देने के नी में है क्या वाला बनो